Hello guys, අද අපි ප්ලේ කරන්න යන්නේ The One කියන ගේම් එක. ඇත්තටම මම මේක YouTube එකෙන් හොයාගත්ත, මේ YouTube එකෙන්ලු මට පිස්සු, මම Facebook එකෙන්ලු මම මේ ගේම් ප්ලේ එකෙන් හොයාගත්තේ. මම යද්දි තිබ්බා The One කියන ගේම් එක. දැන් මේක ලෝඩ් වෙන ගමන් තියෙන්නේ. මම අම්මට සිර පටන් ගත්තා. බලමු මොකක්ද දන්න මේකේ තියෙන්නේ. අපි මුන්ව ගන්න බෑ නේද? මේ මොකද්ද? බොක්සිං ග්ලව්ස් ඒක ගන්න 166 ගයිස්. අපි මේක ගහමු. හරි. ඔන්න මේක මං හිතන්නේ අපිට මේක ගහන්න තමයි ගයිස් තියෙන්නේ. අයි අම්මට උඩු පාර ගහනවා ගයිස්. අම්මෝ මං අපි තනි තනිය මං හිතුවේ අපි ටීම් ඉන්නවා කියලා ගයිස්. ටීම් නෙමෙයි ගයිස්. අපි තනි තනිය. හරි එකෙක් ඉවරයි ආයි නියමයි මරු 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 උටක් ගහමු. අම්මෝ ඔයියෝ. ඒ රිස්ටාර්ට් එන්නේ ඔව් රිස්ටාර්ට් දෙමු අවුලක් නෑ. එන අම්මෝ උඩු සයිස් එක බෝ. අම්මෝ බතලේ සයිස් එක. මුන් තිබ්බෝ. හරි හරි අවුලක් නෑ ගැහුවා මම. ආයි ආයි. හරි මං දිනුම් එදා. අපි නෙක්ස්ට් එක දෙමු නෙක්ස්ට් ලෙවල් එකට. දැන් ටීම් ගයිස්. දැන් අඩෝ මූ මාටින් නේද? මේ මාටින් නේද? අම්මට උඩු මේ ගෙදර එහා පැත්තේ පොඩි උන් ටිකක් කෑ ගහනවා බං එපා වෙනවා ඈ. උන් මේ මගුලක් කරන සෙල්ලම් කරන එපා වෙනවා. අවුලක් නෑ අපි ගහමු අපි ගහමු අපි ඔව්වට සැලෙන්නේ නෑ. අපි ගහමු. අපි ගහමු අපි ඔව් ඔන්න. අයියෝ නියමයි ආයි. මුට අම්මට උඩු කොහමද? හරි ඌ වැටුණා. අඩෝ මාවත් වැටුණා බං. නෙක්ස්ට් දෙන්න බැයිද? නෙක්ස්ට් මොකද දන්නේ කරන්න තියෙන්නේ අපිට. හෝම් එකට යන්කෝ බලන්න. අපෝ මෙන්න මේක තමයි ගයිස් පුදුම කරුමයක් තියෙන්නේ. මේ මේ පා වෙනවා ගයිස්. මේ ඇඩ් යන්නේ කොහෙද දැක්කනේ? මේ රෙද්ද. ඉන්න මම මේ ඇඩ් එක ඉවර වුණාම ඔයගොල්ලන් ගන්න. හරි ගයිස් අර ඇඩ් එක ඉවර වුණා. හරි ගයිස් මේකේ රේට් එක. හරි හොඳයි හොඳයි. එපා වෙනවා මේ රෙද්ද. හරි හරි. අපි බොක්සිං ග්ලව්ස් තේරගමු. හරි. මේ ෆුට්බෝල් එක ගන්න බැහැ. අර ටීම් වර්සස් ටීම් එක ගහමු. හරි ගහන්න තියෙන්නේ අපේ පැත්තේ හතර දෙනා උන්ගේ පැත්තේ හතර දෙනා. අම්මෝ ගයිස්. අම්මෝ හරි හරි ටිකක් වීදුරුව වැදුන හොඳ වෙලාවට. වීදුරුව වැදුන ගයිස්. අපි ගහමු. ඔයගොල්ලෝ මගේ වීඩියෝ එකට ලයික් එකක් සබ්ස්ක්‍රයිබ් කරලා දාලා මට එකතු සපෝට් එකක් දෙන්න. අඩේ මුට මේ ඇවිදින් ඉන්න අමුතු විදිහකට බං බරව හැදිලත් යන්නේ මුට නේද? අඩේ අර මගේ පැත්තෙන් උටත් ඇදුනා. අඩේ උන්ටත් දාන්න පුළුවන්ද? ඒ උන්ට අපි අපේ පැත්ත අඩෝ අඩෝ අතල බං අපේ අඩෝ අපේ පැත්තෙන් උන්ටත් ගන්න පුළුවන් බං. උන් බලපන්. අඩෝ අඩෝ ඒක මරු අපේ පැත්තේ උන්ට ඔන්න. ආ ආ ආ අම්බෝ නියමයි ගයිස්. අපි මේ හරි නෙක්ස්ට් එක බලමු නෙක්ස්ට් එක දෙමු. මං ආපහු හම්බෙන්නම් ඔයගොල්ලෝ මේ ඇඩ් එක ඉවර වුණාම හම්බෙමු. හරි ගයිස් අතන පොඩි වැරදීමක් වුණා. අම්මට බොස් එක්ක පහ ගන්න තියෙනවා මං හිතන්නේ. ආ ආ මේ මූටි ගහගන්න අමාරුයි. ඌ ඌ ඌ ගෑදුන්නේ නෑනේ බං. ඒ ඌ හමු වෙලි බැල්ලෙන්ද කොහෙද බං ඉන්නේ? අපි ගහමු කමක් නෑ ගහමු. ගහමු අපි ගහමු. කමක් නෑ. එලි බැල්ලෙන් ඉන්නේ ඌ. කමක් නෑ. මං හිතන්නේ ග්‍රීස් එකේ තමයි ඌ. අර ග්‍රීස් එක ඌ දන්නවනේ ඔයගොල්ලෝ. අයි අයි කොහොමද ෂොට් එක අයි. හරි නියම අපිට බලය හම්බුණා. උන් බලපන් උන් බලපන්. අයි අයි.. හෝම් එකට යන්. මේ වීඩියෝ එක. හරි ගයිස්. අපි දැන් ගහමු. අපිට ඒ ගහන්න බෑ ගයිස්. අපි තව එකපාරක් බොස් 1 vs 1 එකක් ගහමු. හරි ගයිස්, මේක ගහලා අපි නවත්තමු, මොකද වීඩියෝ එක දික් වෙනවා ගයිස්. අපි මුට ගහමු. අපි මුට ගහමු, මුට ගහමු. හරි හරි ගයිස්, අපිට බලය ආවා. හරි එහෙනම් ගයිස්, අපි ඒක ගැහුවා. මම අදට වීඩියෝ එක නවත්තනවා. ඕගොල්ලෝ මගේ channel එක subscribe කරලා like කරලා comment එකක් දාගෙන යන්න. මොකද ඕගොල්ලෝගේ like එක subscribe එක මට වටිනවා. එහෙනම් like කරලා subscribe කරන්න. එහෙනම් අපි ගියා. බයි බයි..